මම බැලුවා මම මහලේකම් වුණාට පස්සේ නම් එහෙම ජාතික ලයිස්ට්වක් ගිහිල්ලත් නැහැ. ඊට පස්සේ මම මැතිවරණ තුනක් හතරක් පිටිපස්සට හැරිසන් මැතිවරණ චෙක් කරලා බැලුවා. මොන ලේනෙක්වත් එක්සත් ජාතික පක්ෂෙන් ජාතික ලයිස්ට්වර දාලා නැහැ. මේ ලේනා කවුද? එයා ජාතික ලයිස්ට්වක ඉන්නවා. කාගේ ජාතික ලයිස්ට්වද ඉන්නේ? එයා ඉන්නේ 2020 පාර්ලිමේන්තු මැතිවරණයේ ජාතික සංවර්ධන පෙරමුණේ ජාතික ලයිස්ට්ුවේ නම් 17ක් තියෙනවා 17. මේ 16 වෙනියට මම මේ රවුම් කරලා තියෙන එක නේ තමයි මේ සීඩියුල් එනවා කියන්නේ. මේ ජාතික සංවර්ධන පෙරමුණේ ඇවිල්ලා රොහන් පල්ලෙවත්ත කියන මහත් දැන් රොහන් පල්ලෙවත්ත කවුරු කවුද ඉන්නේ? රොහන් පල්ලෙවත්ත ඉන්නේ මිත්‍රවරුන් මෙන්න මේ මහත්යත් එක්කලා. කවුද මහත්යා? මේ ඉන්නේ රොහන් පල්ලෙවත්ත, මේ ඉන්නේ සජිත් ප්‍රේමදාස. සජිත් ප්‍රේමදාසගේ එක්කලා තමයි දැන් රොහන් පල්ලෙවත්ත ඉන්නේ. ඒතර සජිත් ප්‍රේමදාසගේ සමගි ජනපදයේ කියන එකේ ෘත්‍යාධිකාරී මණ්ඩලයේ ඉන්න විදේශ ප්‍රතිපත්ති සැලසුම් එකේ ඉන්න විදේශ වෙළඳාම් පිළිබඳ සැලසුම් හදන ඒ වගේම එයාගේ ප්‍රොෆෙසර් වෘත්තිවේදීන්ගේ සංවිධානයේ ප්‍රධානියා විදියට ඉන්න කෙනා තමයි මෙයාගේ ප්‍රධාන උපදේශකයා තමයි මේ පල්ලෙවත. පල්ලෙවත්ගේ ක්‍රීම් එකේ තමයි මේ සීඩී ලේනෝ ඉන්නේ. දැන් මේ ටික කරලා සජිත් ප්‍රේමදාස මේක සුප්‍රීම කෝට් එකේ මේ පෙටිෂන් එක ෆයිල් කරන දවසේ පෙරේදා සජිත් ප්‍රේමදාස හිටියේ මඩකලපුවේ. හැබැයි මඩකලපුවේ ඉන්නකොට මාධ්‍යවේදී මහතුරු මේ වගේ ඉන්නවා. මේ වගේ ගොල්ලෝ මයික් ටික තියෙනවා, කැමරා ටික තියෙනවා. හැබැයි සජිත් ප්‍රේමදාස වහව මෙතන සුප්‍රීම කෝට් එකේ මේක ෆයිල් කරනවත් එක්කම අනිත් පැත්තේ මාධ්‍යයට වහාම නිදහස් කරනවා එයාගේ ප්‍රකාශය. එයාගේ ප්‍රකාශය නිකුත් කරන්නේ පිටිපස්සේ වැවක් ගහක් ටිකක් තියෙන තැනකින්. මේ මයික් මොකුත් වෙන්නේ නැහැ. මේක පෙර සූදානම ලසන්න ප්ලෑන් කරා රනිල්ට දෙන්නම් වැඩේ කියලා රනිල් මැතිවරණ කල් දාන්න හදනවා කියලා. දැන් ගෙනියන්නේ කොහොමද? රනිල් මැතිවරණ කල් දාන්න යනවා. රනිල් මැතිවරණ කල් දාන්න යනවා. රනිල් මොකටද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන වැරද්ද නිවැරදි කරන්න කටයුතු කරන්නේ? රනිල් මොකටද ඉදිරිපත් කරපු බජට් එකේ ජනාධිපතිවරණයත් සඳහා මුදල් වෙන් කරන්නේ? එහෙමනම් රනිල් වික්‍රමසිංහ මොකටද මෙච්චර රට වටේ දුවලා මහන්සියලා මේ සංවිධානය කරන්නේ? එහෙමනම් රනිල් වික්‍රමසිංහගේ කැම්පේන් එකේ ඉන්න අපි මේ රට වටේ ගිහිල්ලා ඉවරලා මේ රෑ දවල් දෙකේ මහන්සියලා සංවිධානය කරන්නේ? අපි මැතිවරණට බය නැහැ මිත්‍රවරුනි. රනිල් වික්‍රමසිංහ කියන්නේ බයිගුල්ලෙක් නෙමෙයි. ජයග්‍රහණ පරාජය කියන එක මහලකු දෙයක් නෙමෙයි. දැන් මැතිවරණයට බය රනිල්ද සජිත්ද කියන එක මේ තිරනාටක මේ රඟපෑම දිනින් ඉතාමත්ම පැහැදිලි වෙනවා. එහෙනම් සජිත් මේක එක්කෙනා අපෙන් මේක අහන්න රනිල්ගෙන් අහන්න නෙමෙයි, අපෙන් අහන්න නෙමෙයි, ගිහිල්ලා සජිත්ගෙන් අහන්න. උඹේ පැලවත්තගේ ජාතික ලයිස්තුවේ එකෙක් ලංකාවට හදිසිය ගෙන්නලා උඹ මොකද්ද මේ නටපු නාටකම රනිල්ම අට්ටු කරන්නද? උඹ ඡන්දෙට බය නම් බයයි කියලා අයින් වියන් ඒක නේද? මං ඉදන් ඉඳන් කර සජිත් ඔය මේ මැතිවරණ ඉදිරිපත් වෙන්නෙත් නැහැ හංගේනවා කියලා. මේ මැතිවරණ එනකොට සජිත් ගේතාව 15ක් 20ක් ගැලෙන්න